This channel does not promote or encourage any illegal activity. All contents provided by this channel meant for educational purpose only. හරි ඉතින් ඔයාලව අද සාදරයෙන් පිළිගන්නවා අලුත් වීඩියෝ එකකට. ඉතින් ඔයාලට මම අද කියලා දෙන්න යන්නේ ඔයාලා මේ ප්‍රිවියු එකේ දැක්වා වගේ ඔයාලට ලේසියෙන්ම TikTok trending වීඩියෝ එක හදාගන්න කොහොමද කියලා Capcut එක use කරලා. ඉතින් Capcut template එක link එක අදාළ link ඒ වගේම song එකට අදාළ link එක මම description එකේ comment section එකේ pin කරලා තියෙනවා. ඔයාලට එතනින් download කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා මෙතනින් Capcut template link එක open කරගන්න ඕනේ. ඉතින් මම දැන් ඒක open කරගන්නවා. ඔයාලා මෙතනින් Capcut template link එක click කරගන්න. ඊට පස්සේ ඔයාලව මේ වගේ තැනකට තමයි ඉතින් අරන් යන්නේ. ඊට පස්සේ ඔයාලා මෙතනින් use template in Capcut කියන option එක ලබා දෙන්න ඕන. ඒක click කරාට පස්සේ ඔයාලා මෙතනින් use template කියන option එක ලබා දෙන්න click කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙතනින් ෆොටෝ තුනක් ඔයාලා ගැලරි එකේ තියෙන ෆොටෝස් තුනක් සිලෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන් ඔයාලා පළවෙනි ෆොටෝ එකට black color ෆොටෝ එකක් දෙන්න. ඒ වගේම ඔයාලට කැමති නම් දෙවෙනි ෆොටෝ එකට තව ෆොටෝ එකක්, තුන්වෙනි එකට තව ෆොටෝ එකක් දෙන්න පුළුවන්. ඉතින් මම මේ 2යි 3යි දෙකටම දෙන්නේ එක ෆොටෝ එකයි. ඒතකොට මොකද ඒතකොට වීඩියෝ එක ලස්සනට එන හින්දා. ඉතින් ඔයාලට කැමති නම් එහෙම කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා ෆොටෝස් තුන සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයාලා මෙතනින් preview කියන option එක ලබා දෙන්න. ඒක දුන්නට පස්සේ ඉතින් ඔයාලට මෙතනින් ගානට template එක අනුව ෆොටෝ එක දාලා වීඩියෝ එක create වෙලා එනවා. ඉතින් ඔයාලා මෙතනින් export කියන option එක ලබා දෙන්න උඩම තියෙන. ඊට පස්සේ මෙතනින් export without watermark කියන option එක ලබා දෙන්න. ඊට පස්සේ ඔයාලා වීඩියෝ එක export වෙනවා. ඉතින් export වෙලා ඉවර වෙලා මම ඔයාලට කියන්නම්. හරි ඉතින් අපේ වීඩියෝ එක එක්ස්පෝර්ට් වෙලා ඉවරයි. ඊට පස්සේ ඔයාලා මෙතනින් ඔයාලා ඔක්කොම ටැබ් ටික ක්ලෝස් කරගෙන ඔයාලා මෙතනින් ඔයාලා Capcut application එක ඕපන් කරගන්න. ඊට පස්සේ මෙතනින් new project කියන option එක ලබා දෙන්න. ඊට පස්සේ ඔයාලා කලින් create කරගත්ත වීඩියෝ එක මෙතනින් ලබා දෙන්න. ඊට පස්සේ ඔයාලා මෙතනින් add කියන option එක ලබා දෙන්න. ඊට පස්සේ ඔයාලා මෙතනින් මෙතන වීඩියෝ එක click කරලා ඔයාලා මෙතනින් volume කියන option එක ලබා දෙන්න. ඊට පස්සේ ඔයාලා මෙතනින් volume එක lowම කරගන්න. ඒ කියන්නේ අඩුම කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙතනින් පේන ඇති ending කියලා option එකක් තියෙනවා. වීඩියෝ කොටසක් තියෙනවා. ඔයාලා ඒක click කරලා මෙතනින් delete කියන option එක ලබා දීලා ඒක ඇල්ල delete කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙතනින් audio කියලා option එකක් තියෙනවා. ඔයාලට පේන ඇති. ඔයාලා audio කියන option එක දීලා sounds කියන එකට ගිහිල්ලා ඔයාලට මම දාලා තියන්නම් song එක. ඉතින් ඔයාලට ඒ link එකෙන් ගිහිල්ලා download කරගන්න පුළුවන්. ඉතින් මම මෙතනින් මගේ my files ගිහිල්ලා from device කියන එකට දීලා මම මෙතෙන්ට song එක add කරගන්නවා. ඉතින් ඔයාලට නැත්තම් හොයාගන්න බැරි නම් beat shake කියලා මෙතෙන් type කරගන්න. ඊට පස්සේ ඔයාලට ඒ song එකේ ඉතින් මම මේක add කරගන්නවා. හරි ඉතින් මම මේක ගානට song එක add කරගත්ත වීඩියෝ එකට. ඉතින් ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙතනින් export කරගන්න. ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙතන උඩම ඊතලයක් තියෙනවා up ගහලා ඉතින් උඩට ගහලා ඉතින් ඔයාලා ඒක click කරගන්න. ඊට පස්සේ ඉතින් ඔයාලට වීඩියෝ export වෙනවා. හරි ඉතින් මේක තමයි මට ඔයාලට ගෙන්න ඕනේ වීඩියෝ එක. වීඩියෝ එක හොදන්න අනිවාර්යෙන් like එකක් දාන්න. channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඉතින් අලුත් වීඩියෝ එක හම්බ වෙනකන් ඔයාලා පරිස්සමෙන් ඉන්න.